මේ අර මට අර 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 පටසිරි මේ සරා කමටියා ඇල උඩවත් එකෙක් එල්ලිලා මැරිලා යකෝ. උදේ පාන්දර මේ වගේ දර්ශනයක් දකින්න තරම් මං ඇයි අවාසනාවන්ත උනේ? පොඩ්ඩක් ගිහිල්ලා බලපල්ලකෝ. මැරිලා? ඔව් ඔව්, ගහක එල්ලිලා ඉන්නේ. ඉතින් ගහක එල්ලිලා ඉන්නව නම් බලන්න මොනවද ඒකේ විස්තරේ? යකෝ බෙල්ලෙන් එල්ලිලා ඉන්නේ, මේ කකුලට පෝර උරයකුත් දාගෙන. පොඩ්ඩක් යමල්ලකෝ, පොඩ්ඩක් බලන්න. කකුලට පෝර උරයක් දාලා? ඔව් යකෝ, මං මේ ඇස් දෙකෙන්ම දැක්කා, යමල්ලකෝ. කවඩියා. ඒ කියන්නේ ගිහිල්ලා බලන්න වෙයි නේද? ඔව් ඔව් ඔව්. හැබැයි මේ සිරිසේන මාම බොරු කියලා තිබ්බොත් එහෙම උඹ එල්ලනවා ඈ. මං මොකටද ගොනෝ බොරු කියන්නේ? මං මේ ඇත්ත කියන්නේ, යමල්ලා බූරුවෝ වගේ බලන් ඉන්නේ නැතුව. යන් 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 යන්. යමල් යමල් යමල්. යන් යන් යන්. කොහමද? මේ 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 ප්‍රොෆෙසර් මේ අර බලපන්, අර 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 පටසිරි. ඒ මේ මොකාද බං මේ? ඒකනේ මං කිව්වේ, අර බලපන්, ඔළුවෙන් එල්ලිලා කකුල් දෙකේ පෝර උරේකුත් ගැට ගහගෙන අර. ඇයි සිරිසේන මාමේ? අර උඹට පේනවද අර මේ අර ඔළුව හරින් කකුල් දෙකක්? කකුල් දෙකක්? පේනවනේ නම් බං. යකෝ මූට ඔළුවක් නැද්ද? ඈ? නෑ නෑ, මට හිතෙන්නේ සිරිසේන මාමේ මේ අම්මට සිරි ඔළුවට පෝර උරයක් දාලා කකුල් දෙකෙන් එල්ලලා තියෙන්නේ. යකෝ කවුද හිතන්නේ මෙහෙම මිනිස්සු කකුලෙන් එල්ලලා මැරෙයි කියලා? මේ මොකද බං මූ ඇත්තටම? පෝර උරේ දාලා බලන්න බලමු බලමු. අනේ මේ ප්‍රවේශමෙන් ප්‍රවේශමෙන්. උඹලා ඕකටත් අහු වෙන්න පුළුවන්.